හෙලල මං මාක්කන්න ඉතින් ඔබන දන්න අලික්සකසගේ ඉලුවන් එලවන් සෙල් ඇතිබ ඉතින් මේර සෙල් එකේදී මංගෙනවා රවටයක් පොකට රවට තින් මේක මේ ඇතක ම මේ කලින් අන්බොක්සින් රෙකෝඩින් කර නොට රෙකෝඩ් න ම අයිවර් කොට් කන්නුන ඉතින් එක මේ පකින් කල්ලොයි තින්න අලිස්පසගේ ඉලුන් ඉලුන් නොල්ට දාපු ඒවලින් තම කායිටම කෝඩ කල තින එක තම හම්බුන්නේ ඉතින් මේක තම ඉස්සලම දාපු අයිටම කෝඩ කරම ඉතින් මේක තම ඉස්සලම හම්බුනේ ඉතින් මේක ඇත්තම අන්ලොක් රවුටර් ඕනම සිම්ම ලංකාවේ තියෙන ඕනම සිම්මෙන් දාන්න පුළුවන් එතකොට ඕනම රවුටර් එක ලංකාවේ තියෙන ඕනම රවුටර් එක ඕනම සිම්මෙන් දාන්න පුළුවන් රවුටර් අනිත් එක මේකේ ඩිස්ප්ලේ එකක් තියෙනවා වාසියක් ඉතින් හරි අපි බොක්ස් එක බලුවොත් බොක්ස් එකේ තියෙනවා එතන තියෙන Wi-Fi box කියලා තියෙනවා ඉතින් මේකේ තියෙනවා on button තියෙනවා i passport තියෙනවා Wi-Fi තියෙනවා ඉතින් මේ එතන තියෙනවා 3000 mAh බැටරියක් තියෙනවා එකකින් ඉන්න 10 මේකේ යූස් කරන්න පුළුවන් ඒක තියෙනවා enjoy your wireless Wi-Fi enjoy ඊට පස්සේ තියෙනවා enjoy your wireless life කියලා ඊට මෙතන තව විස්තර වලක් තියෙනවා 4G smart Wi-Fi box කියලා ඉතින් මෙතන පින්තූරය දාලා තියෙනවා මේ ඩිස්ප්ලේ එක ඒක නෝන හරිනේ ඒක විතරක් ගන්නවා කොහොමද ලංකාවේ මම හිතන්නේ ලංකාවේ ඒවත් එක්ක බලද්දි කයින් අල්ප ගන්න එක මංගේ නම් ගන්න කියනවත් ගන්න බෑ ඒක මම දන්නවා මට නේද රුපියල් 5000ක් වගේ ගන්න ඒ 5000 අතර ගන්න මට තමයි මෙතන තියෙනවා power button එක WPS button එකක් තියෙනවා ඔය ටික තමයි charge කරන කේබල් එක ගන්න පොත් එක check කරනවා මේක lock මේ පාවිච්චි කරන්න කලින් ගලවන්න කියලා තමයි ස්ටික් එක දෙන්නේ. මොකද මේක තියෙන හින්දා තමයි අතන මේ බැටරිය මේක වෙනම තියෙන්නේ. මේ ගලවන බැටරිය කොටත් එක්ක සම්බන්ධ වෙනවා. ඒකයි ඒක තියෙන්නේ. ඊට අමතරව බැටරිය 3000 ඊටවන බැටරියක් තියෙන්නේ. 3.7 වෝල්ටේජ් එක ලිමිටඩ් ටාර්ගෙට් කියන්නේ limited charge voltage එක ගෙන අඩුම voltage එක charge කරනවා 4.2 research with මේ side එකේ තියෙන්නේ බැටරි එක කරවමු එහෙම නැති බැටරි එක ලොකු මහත් බැටරියක් තියෙනවා මහත් බැටරියක් තියෙන්නේ තියෙන බැටරි එක ඉතින් ලොකුයි යා පැත්තේ තියෙන ස්තරේ මොඩල් එක voltage ගන්න දී ඒක කොහොමයි තේරෙන්නේ නැහැ කියලා එක ප්‍රශ්න නෑ වෙන්නේ හරි බෙත් ඒ ඉතින් මෙතන තියෙනවා සංවිධානය ගන්න මොඩල් එක තමයි පෙයි නම ඔය කීයක ඔය තියෙනවා තියෙන්නේ
යට යුදනින් පාසලීවටිකයි ඉම්පෝට් කන වොල්ටේජ් එකයි ඇම්පියර් ගාන එකයි සිම් එක මේක දාගමු අපි දැන් ඩාටස් දෙන්න දාමු ඊට පස්සේ අපි වෙන සිම් එකක් දාලා බලමු වෙල්කම් කියලා වෙලා වුණා මච් කියලා ගත්තා නිකම්ම කෙනෙක් වුණා සිරිස් හදන්න ඕනේ 4G spot 4G කියලා මෙතනක් තියෙනවා කවරේජ් එක බැටරි බහලා තරම මේ සිම් එක කනෙක්ට් කරනවා නිකම් ඔන්න මේක ප්‍රොග්‍රෑම් කරලා දෙන්න රවුටර් ඔන් කරගන්න හැටි හරි අපි බලමු මේ software side development එක ඉතින් මම ඔයාලට පෙන්වනවා නේද මම වෙන සිම් එකක් දැම්මා. ඉතින් ඒක පෙන්වන්න ගත්තා. ඔටෝ ඉන්ටර්නෙට් කනෙක්ට් වුණා. ඒ වගේම SMS උත් පෙන්වන්න ගත්තා. හරි. ඉතින් මේක තමයි වෙබ්සයිට් එක. ඉතින් IP address එක මොකක්ද මේක තමයි වෙන වෙබ්සයිට් එක. මේකේ මම ඉතින් ලොග් වුණා. අපි ඒක ලොග් කරලා කියන්න විස්තරේ. මේකේ තියෙන user information ඉතින් මේක use කරන ගාන connection ගාන user sign ගාන ඊළඟට තියෙනවා information device information තියෙනවා මේක router එක ගැන තියෙන්නේ ඉතින් මම wifi name එක දාලා තියෙනවා maximum access කරනවා ගානේ 10 දෙනෙක්ට පුළුවන් ඉතින් settings කියන එකේ තමයි තියෙන්නේ speed එක upload speed එක වෙනවා download speed එක වෙනවා connect කරපු වෙලාවත් එක්ක කොච්චර download වුණාද කොච්චර upload වුණාද total MB ගාන upload එකේ download එකේ දෙකම එකතුව තමයි මෙතන පෙන්නන්නේ ඊට පස්සේ මාසෙට කියන්නේ මේක මාසෙකට ගාන පෙන්නනවා ඒක දැන් ක්ලියර් කරන්න පුළුවන් ක්ලියර් කරලා මේ ඔක්කොම සීර් වෙලා පටන් ගන්නවා data limit setting එක තියෙනවා මම මේක limit කරන data එක SD card තියෙනවා ඉතින් මේකේ SD card option එක නැහැ ඒකට software option එකක් තියෙනවා HTTP sharing එකක් තියෙනවා ඒ download එකේ තියෙන්නේ wifi එකේ software එක IP address එක මේ software එක කෙලිම එකවර මේ online වුණා setup එක දාගත්තා shortcut එක දෙනවා desktop එකට ඊට අමතරව මේකේ SMS තියෙනවා ඉතින් අර එයාට SIM එකේ message එකක් කියලා තියෙනවා කියලා බලනවා. ඒ message එක විතර පෙන්නනවා. ඒ වගේම ඉතින් SIM එකේ SMS alert හරි SMS ආවත් පෙන්නනවා. ඉතින් SIM setting එකක් තියෙනවා. phone book එකේ phone එකේ තියෙන numbers ටික පෙන්නනවා. contact list එක පෙන්නනවා. family ඉතින් දාලා තියෙන දේවල් එන්නයි setting එකේ තව network setting අතරේ මාතෘකාවල තියෙන්නේ ඉතින් ඉස්සෙල්ලාම setting කරනවා dial up setting එක ඉතින් ඒක තමයි automatic තියෙන්නේ මේකේ අර මං කිව්වේ ඉතින් 4G 3G 2G ඉතින් මේ ඕන coverage එක අපිට ඉන්ටර්නෙට් යන්න පුළුවන් වැටගත්ම තියෙන 4G දාලා තිබුණා 4G 3G 2G දාලා තිබුණා 4G coverage එක දෙනකොට 4G coverage එකම 2G වල 3G වලට මාරනවා 3G නැත්නම් 4G නැත්නම් 2G වලට මාරනවා ඒක තමයි මම දැන් විශේෂත්වය කොහොමද ඉතින් අර ෆෝන් එකේ තියෙන මේක තමයි SL මොකද
LTE නැත්තම් 4G 3G 2G මේ තුනම එකවර තියෙන එක දාලා තිබ්බත් කවරේජ් එක තියෙන විදිහ අනුව ඒක මාරු වෙනවා. නැත්නම් ඉතින් 2G විතරක් දාන්න පුළුවන් 3G විතරක් දාන්න පුළුවන් 4G විතරක් දාන්න පුළුවන්. ඉතින් මේකේ ඕනෙම SIM එක support APN කියන්නේ SIM එකේ settings නැත්නම් කවරේජ් දෙන එක්කෙනාගේ settings මේ ප්‍රොෆයිල් එකට දාලා තියෙන මේ SIM එක කරගෙන ඒකෙන් දෙක ඊළඟට Wi-Fi එක ඉතින් Wi-Fi නම වෙනස් කරන්න පුළුවන් Wi-Fi එකේ password එක දාගන්න පුළුවන්. ඉතින් මෙතන මේ display Wi-Fi කියන්නේ අපිට බලන්න පුළුවන්. ඒතර මෙන්න මේක තමයි ඊටකට ඔප්ෂන් එක display password on the LCD. ඉතින් මේ Wi-Fi password එක display එකේ පෙන්වන්න පුළුවන්. හරිද? තොරවටේ display එකේ Wi-Fi password එක පෙන්වනවා. අපි ඒක ටික අයින් කරොත් මේ ඉස්තුව display එකේ Wi-Fi password එක පෙන්වන්නේ. ඒක ඉතින් මම හිතන්නේ කොහොමදයි පෙන්වන්න නැති ඒක. ඉතින් මෙතන maximum number තියෙනනේ. උපරිම කිදෙම කනෙක්ට් වෙනවා කියලා Wi-Fi. ඉතින් ඒක උපරිම 10ම තමයි තියෙන්නේ. ඉතින් අපි ඒක අඩු කරගන්න පුළුවන්. ඉතින් මම හිතුවා මේක උපරිම කනෙක්ෂන් එක maximum දෙකකට දෙන්න ඕනේ කියලා හිතුවා. Wi-Fi sleep time එක never කියලා තියෙන්නේ. ඒකත් අපිට adjust කරන්න පුළුවන්. අරක අපි දැන්ට මම දෙවෙනි එක දාලා setting කරන මේක අතරම device setting එකේ account management එමයි තියෙන management එක pin එක manage කරන්න පුළුවන්. ඉතින් reset එක තියෙනවා. reset කියන්නේ factory reset setting එක factory reset කරනවා. ඊට පස්සේ restart කරන්න පුළුවන් option එක තියෙනවා. router setting එක තියෙනවා. මේකේ IP address එක mask එක තියෙනවා. ඊපස්සේ ඔන්න අප්ඩේට් එකක් තියෙනවා. router අප්ඩේට් එක විතර තමයි වෙන්නේ. software browse software එක දාලා අප්ඩේට් කරන්න පුළුවන්. නැත්නම් software එක දාලා අප්ඩේට් කරන්න වෙන්නේ. මොඩල් එක ඒ ටිකද වෙනවා. ඉතින් මෙන්න මෙතන බැටරි අර වෙන්නනවා. network type එක ඉතින් 4G තියෙන්නේ. ඒ කියන්නේ LTE තියෙන්නේ. SIM එක වර්ගේ මොකද SIM එක වර්ගේ ඉතින් එකයි coverage එකයි download තියෙනවා. ඉතින් මේක නම් අර Wi-Fi එක්කෙනා use කරන්න කියලා තියෙනවා. roaming settings තව එක දෙයක් තමයි ඒක disable කරන්න පුළුවන්. මේ home එකට ගියානම් අපිට පුළුවන් internet connection එක විතර disable කරන්න. ඉතින් මේක disable කරොත් internet connection එක loss වෙනවා. router on කරාට internet නෑ. මේ ඉතින් මේ option එක ඔයගොල්ලෝ දන්නවා ඇති. ඉතින් මම මේකට දාලා කියන්නම්. එහෙම වුණොත් router එකේ SIM එකක් තියෙනවා එනවා internet නෑ. ඒකෝර මේ IP address ගාලා log වෙන්න ඕනේ. internet connection on කරන්න. ඒකලත් ඉතින් home එකට ඇවිල්ලා connected කියන එක දීලා confirm එකේ yes කියන එක දෙන්න. yes දුන්නා. internet connection එක මෙතන success කියලා වෙනවා. හැම වෙලාවෙම success කියලා වෙනවා. අපි network කරේ ඕනම setting එකකට අර success කියලා වෙනවා. මේක success කියලා දෙන වෙනවා කොල්මටි. අපි දුන්න setting එක හරියට වෙලා තියෙනවා. අන්න තමයි යාළුවනේ මේක වෙන්නේ. ඉතින් මේ router විස්තර ඊළඟට එන්න තියෙනවා තව item එකක්. ඒකත් 11 එකේම item එකක්. ඉතින් ඒක නම් මම හිතන්නේ පොඩ්ඩක් දෙයක් කැමති වෙයි item එක බලා ගන්න. ඉතින් මගේ channel එක subscribe කරන්න, like කරන්න, share කරන්න, comment කරන්න. ඔයගොල්ලන්ගේ අදහස් මට කියන්න මේ වීඩියෝ එක සම්බන්ධව. ඉතින් මගේ අනිත් වීඩියෝස් තියෙනවා ගිහලා බලන්න. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකේ හම්බෙන්න තුරු අදටම ඔබෙන් සමගන්න ඔබට සුබ දවසක්.